ගැටෙන අවස්ථාවක් ආවොත් හිතෙන් ගැටෙන්නේ නේද? දැන් දරුවා වැරද්දක් කරපු ගමන් ඔන්න හිතෙන් ගැටෙනවා නේද? ඉතින් ඒ ගැටෙනකොට ඒ ගැටෙන සිත අනිත් පැය කියලා දැන් ගැටෙන්නේ අද්දි දැන් දැන් ගැටෙනවා කියන්නේ ඊට පස්සේ දරුවට බයින් යනවා රහන් යනවා Taman කේන්ති ගන්නවා නේද? මොකද ඊට පස්සේ නෝ මහත්යත් එක්ක රණ්ඩු වෙනවා එකෙන් කියන්නේ නේද? ඒකෝට මේ එතනදී ඒක හිත අනිත් පැය වශයෙන් දකින්න. එහෙමද? දැන් මේක ඉස්සරහට ගියොත් වෙන්නා වූ විපාකේ දකින්න නේද? ඉතින් ඒවා දැකලා ඒ අරක අපිට ඉවසන්න පුළුවන් නම් හරි. ඒ ඉවසීම සකස් කරගන්න ඕනේ. නේ? ඒක ඕවා කාටවත් තියෙන ප්‍රශ්න. තේරෙනවද? ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ ඒවා ඉවසන්න පටන් ගන්න. දැන් මට මතකයි මම දවසක් ආරණ්‍යෙක ඉන්නකොට මම සාමනීර කාලේ. එදන තරුණ පොඩි හාමුදුරලා ගොඩාක් ඉන්නවා. ඒ පොඩි කට්ටිය වයස කට්ටියට විහිළු කරලා සතුරු වෙන හැටි දැකගදීනේ නේද? නේද? මම දැන් දැන් අපි හවස හැමදාම අපි සාමනීර කාලේ ඉඳ වන්දනාව. තේරෙනවද? ඉතින් වන්දනාවේ වාඩිලා වන්දනා කරනවා. මේ වන්න අපිට සාමාන්‍යයෙන් SPR වෙන්නේ භාවනා කරන්නේ. මම භාවනා කරනකොට ඒක පොඩි දරුවෙක් අර තිබ්බේ මදුරු කොයිල් එක ගෙනල්ලා මගේ නහයට අල්ලනවා. දැන් මට දන්න මේ මදුරු කොයිල් සුන්ද යනවා මේ කඩාගෙන. තේරෙනවද? මේ කඩාගෙන යනවා. දැන් මේගොල්ලෝ කරලා අර hina වෙනවත් මට ඇහෙනවා. නමුත් මං තාම මං අද වෙනකන් මේගොල්ලෝ දන්නේ නැහැ මං ඒක දන්නවා කියලා. තේරෙනවද? ඒසා විනාඩි දෙක තුනක් මේක අල්ලලා අද වෙනකන් ඒ දරුවෝ දන්නේ නැහැ මං ඒක දන්නවා කියලා. තේරෙනවද? ඒ බලන්නකෝ. ඒක කොහොමද ඒක උනේ? ඒක දැන් අනුන්ගේ දේ අපේ කරගන්න එපා. දරුවාගේ දේ ඔබ කරගන්න එපා. එහෙනම් තව දවසක එතන මේ ළමයි මෙහෙම එක්කෙනෙක් ඇවිල්ලා මේ ඇඟිලි තුන පිටිපස්සේ මෙහෙම තියලා අර කට්ටිය ඔක්කොම hinaවෙන. තේරෙනවද? මට. නමුත් ඒ තාම ඒගොල්ලෝ දන්නේ නැහැ එහෙම මට කළා කියලා. තේරෙනවද? ආයෙමත් ඒ ආරණ්‍යකට යා ගිහිල්ලා දැන් ඒ මනුස්සයාට බැලුවා මට ටිකක් කේන්ති යන්නේ නැහැ. දැන් මෙයා කේන්ති ගම්සන් ගොඩාක් දේවල් කළත් කේන්ති ගියේ නැහැ. ඊට පස්සේ මේ හාමුදුරුව මොකද කළේ? 11ට තමයි ගෙඩිය ගහන්නේ. තේරෙනවද? නමුත් 11ට ගෙඩිය ගහන්නේ ඉස්සෙල්ලා මේ හාමුදුරුව අර එදා දානේ දීන ඔක්කොම පාත්වල දානේ බෙදුවා. තේරෙනවද? දානේ බෙදලා ගෙඩිය ගැහුවා. නමුත් මේකේ දන් කුඩ ටික කොයි මේ මොනවාද මේ බටු වෑංජනේ කිය විතරක් තිබ්බා. දැන් ගෙඩියට මං ආවා. එහෙනම් බන්නකොට අර ඔක්කොම බෙදලා මුකුත් නැහැ. අනේ මං අරගෙන දන් කුඩ ටිකක් බෙදාගෙන අර වෑංජනේත් බෙදාගෙන මං ගියා. යනකොට දැන් අරයා අතේ ඉන්නවා. අයින් නැහුවා සයනස් ඔබවහන්සේලා දාන්නේ නැහැ නේද? අනේ නෑ පුතේ මේක රාජභෝජනයක් නේ කියලා කිව්වා. එහෙනම් එයා බලන් ඉන්නේ මාව කේන්ති ගස්සද? එතන අවසාන බලාගෙන ඉන්නව කරලා අතෝලා. වань ඒසා ධර්මතෙන් වලට ගිහිල්ලා පුතේ අපි එතන ඉන්නේ. ඔය ප්‍රශ්නෙට උත්තරේ ඔතන තියෙනවනේ. ඔබයි කලබලුනේ. තේරෙනවද? කලබල ලෝකයේ දේවල් ඔබ කරගන්න එපා. තේරෙනවද? ඒ කරපු දේවල් ඒගොල්ලෝ කල්පගාන කියව අපිට අදාල් නෑ. තේරෙනවද? එයි අපි අපේ කරගන්න. නේ? දැන් මම කර එතනට ප්‍රතික්‍රියා දක්වන්න ගියා නම් මමත් එයාගේ තැනට අපිට වැඩක් නැහැ. ඇයි අපි අපේ කරගන්නේ? අනුගේ දේ. උත්තරේ ලැබුණා නේද? ඒ නිසා අනුගේ දේවල් අපේ කරගන්න එපා. ලෝකයේ ලෝකයේ ස්වභාවයෙන් ඉඳින ඔබ ඔබේ ස්වභාවයෙන් ඉන්න. ඔබ හිතට කෙලෙස් ඇති කරගන්න දෙනව නම් එතනින් වැළකීලා ඉන්න. මොකද මාත්‍ය? හරිම ශනිකව තමයි අපේ ගැටි වෙද්ද දවුව හිමිට මම අද දවසේ මම ඔව් දරුවන්ගේ මේ දෙකේම බැඳීම වැඩි වෙනකොට මාත්‍යෝෂණේ ප්‍රතික්‍රියා දක්වනවා. තේරෙනවද? ඒකයි ප්‍රශ්නේ. ඒ නිසා මේ බැඳීම මමත්වයේ සක්කාය දිට්ඨිය තමයි මමත්වයේ වැඩි බව. මට ඕනේ විදිහට සියල්ල පවතින ඕනේ. තේරෙනවද? ඒක නැති වෙනකොට කැටෙනවා. එතනයි වැඩි. දැන් අපි මේ නැස් පොතේ වෙන්නේ මේ තිබු මේක කොපලේ ඉඳලා එක දිවිලා දාන. මට ඒක තරහින් ඉන්න මම යන්න බැහැ. තරහ ගන්න එපා. මොනවාර තරහ ගන්න. අවවාද කරන්න ඕනේ නැත්නම් ළමයි නැවත නැවත වැඩි කරනවා. Taman තරහ ගන්න එපා. අවවාද අවවාද කරන් තරහ ගන්න එපා. ඒක ඉතින් එහෙම තමයි. අවවාද කරන්න ඕනේ නැත්නම් ළමයි නරක වෙනවා. ළමයි හැදුවට පස්සේ ඒගොල්ලන්ට අයාලේ යන්න දෙන්න බෑ. ඒගොල්ලන්ට අවවාද කරන්න ඕනේ. මොකද Taman කේන්ති ගන්න නැතුව අවවාද කරන්න ඕනේ.
මම මම කියන එක කොහෙන්ද ආන්නේ ඒක හේතුඵල ධර්මයෙන් ගලපන්නකොට මමනේ මුතන මමක් කියලා දෙයක් කොතනකවත් නැහැනේ මම දැන් කිව්වනේ අවිද්‍යාපත්‍ය සංකාර එන්න ඒ එහෙම කියනකොට මේ ඒක තමන් ඒ විදිහට ගලප ගන්න ඕනේ අවිද්‍යාව නිසා සකස් වුණා වූ සංස්කාර තියෙනවා තේරෙනවද ඒ තමන් තමන් මේ ආත්ම දෘෂ්ටිය වැඩි වෙලා තින්නේ තේරෙන සක්කාය දිට්ඨිය කියන කාරණේ වැඩි වෙලා තින්නේ ඔය ගන්නා වූ ආත්ම දෘෂ්ටිය නිසා තේරෙන එතකොට මේ ආත්ම දෘෂ්ටිය බිඳෙන්න නම් තමන් හේතුඵල ධර්මයන් අනුව ජීවිතේ දකින්න හේතුඵල ධර්මයන් අනුව තේරෙන හේතුඵල ධර්මයන් අනුව දකින්න හේතුඵල ධර්මයන් අනුව දකිති තමයි දරුවෝ ඔය දෘෂ්ටිය මෙතන තේන්න මෙතන මෙතන මමයි කියන්නේ මේ කවුද මේ දැන් අපි කිව්වා දැන් මාත්‍යා මම නැවතත් කියන මාත්‍යර මම මේකෙත් මේ කියුවා මාත්‍යාගේ ගිය ජීවිතයක් තිබ්බා මාත්‍යා මේ ජීවිතේ මිනිස්සෙක් ඒ කියන්නේ දැන් මීට ඉස්සෙල්ලා මාත්‍යා පෙර ජීවිතේ මිනිස්සෙක් කියලා හිතන්නේ තේරෙනද එතන මාත්‍යා මිනිස්සෙක් නම් වලුදේ මාත්‍යා මිනිස්සෙක් නම් ගිය ජීවිතේ අපි කිව්වා අවුරුදු 80ක් ජීවත් වුණා අවුරුදු 80ක් ජීවත් වෙලා මහත්තයා මැරෙන වෙලාව එනවා තේරෙනද මේ මැරෙන වෙලාව ආපුවාම මහත්තයාට මොකක් හෝ කුසල අකුසල චිත්තය සකස් වෙනවා තේරෙනද එතකොට මහත්තයාට ගිය ජීවිතේ මහත්තයා කරපු පින්කම් නිසා සීලය නිසා මහත්තයාට කුසල චිත්තය සකස් වුණා ඒ සකස් වුණ කුසල චිත්තයේ මනුස්ස උපාදානයක් ඇතුවයි සකස් වුනේ තේරෙනද දැන් මහත්තයාගේ ගිය ජීවිතේ ඔය පංචස්කන්ධය පංච උපාදානස්කන්ධයේ අවසානික සකස් වෙනවා ඒක අවසානයි ඉන්පසෙත් සකස් වෙන්නේ නැහැ මේක මලකඳක් වෙනවා ආවිෂුමසුම නැතුව ගියෙ. ඒතකොට මේ අවසාන සකස් වෙන්නා වූ හිතට අපි කියනවා චුතිසිතය චිත්තය කියලා. චුතිසිත තේරෙනවද? මේ සකස් වෙන්නා වූ චුතිසිත තමයි ඔබේ මේ ජීවිතයේ අම්මාගේ මව් කුසට ප්‍රතිසන්දි චිත්තය හැටියට බහින්න. තේරෙනවද? දැන් ගිය ජීවිතයේ සකස් වුණා ඒ අවසාන කය ඇසුරු කරගෙන චුතිසිත තේරෙනවද? ඒ චුතිසිත තමයි ඔබේ මේ ජීවිතයේ අම්මාගේ මව් කුසට ප්‍රතිසන්දි චිත්තය ඇටියට බහින්නේ තේරෙනවද දැන් මෙතෙන්ට බැස්සට පස්සේ මේ බහින වෙලාවේ තමන්ගේ අම්මාගේ මව් කුසේ කලල රූපයක් තියෙන්න ඕනේ තේරෙනවද ඒ කලල රූපය කියන්නේ ජීව විද්‍යාත්මක දෙයක් අම්මා කෙනෙක්ගේ ඩිම්බයකුත් තාත්තා කෙනෙක්ගේ ශුක්‍රාණුකුත් එකතු වෙලා හැදෙන ජීව විද්‍යාත්මක දෙයක් ඒක රූපයක් මස් කැලණක් විතරයි ඒකේ ප්‍රමාණය බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා උකුණු හිස් දෙකක් තරම් කියලා. උකුණෙක්ගේ හිස් දෙකක් තරම් පුංචි මස් කෑල්ලක් දැන් මේක තියෙන්නේ. මේක තියෙන්නේ පැලෝපියනාලේ හරි ගර්භාෂයේ හරි කොතන හරි. දැන් මෙයාගේ ගිය ජීවිතෙන් මේ නික්මුණා වූ චුති සිත්ත්‍ය මේ ඇවිල්ලා මේ මව් කුසේ තියෙනා වූ මේ පුංචි කල්ල රූපයට බහිනවා. තේරෙනවද? කල්ල රූපයට බහිනවා. හරිද? දැන් එතකොට මොකක්ද මේ ආවේ? සංස්කාරයන් නිසා සකස් වුණා වූ විඥානය. තේරෙනවද? මේ මාත්‍යාගේ ගිය ජීවිතයේ අවසාන හිතේ සකස් වුණා වූ අර කුසල් සංස්කාර නිසා ඊට අදාළ වූ විඥාණය ඇවිල්ලා අම්මගේ මව් කුසේ තියෙන කලර රූපෙට බැස්සා. විඥාන පත්‍යා නාම රූපං. විඥාණය මෙතෙන්ට ඇවිල්ලා රූපයට බහිනකොට දැන් නාම රූප සකස් වුණා. තේරුණාද? පරිතිසම්පාදේමයි එන්නේ. දැන් මේ කාලය තුල සත්‍යෙක් පුද්ගලෙක් මෙතන හිටියද? නැහැ. අවිද්‍යාව නිසා සංස්කාර රැස් කරගත්තා. චතුරාර්ය සත්‍ය නොදැනීම නිසා සංස්කාර රැස් කරගත්තා. සංස්කාර නිසා විඥානය සකස් වුණා ඒ විඥානය ඇවිල්ලා මව් කුසට අර පුංචි රූපෙට බැස්සා බහිනකොට දැන් නාම රූප සකස් වුණා දැන් මේ නාම රූප හැටියට මෙතන බැස්සට පස්සේ දැන් මෙච්චර වෙලා මව් කුසේ තිබ්බා වූ අර කලල රූපෙ දැන් ගැහෙන්න ගන්නවා කාය සංස්කාර සකස් වෙනවා මොකද විඥානය බැහැගත්තා දැන් මේක ගැහෙන්න ගන්නවා නාම රූප සකස් වෙනවා ගැහෙන්න ගන්නවා පංච උපාදානස්කන්ධය සකස් වෙනවා කාය විඥානය මනෝ විඥානය හැටියට දැන් මෙහෙම මෙතන තියලා බුදුරජාණන් වහන්සේ කියනවා මේකට සති 7ක් 8ක් යනකොට මේක බිත්තරයක් ප්‍රමාණයට ඝන වෙනවා කියලා. බිත්තරයක් ප්‍රමාණයට ඝන වෙලා බෙල්ල වෙන් වෙලා අතපරි වෙන් වෙලා මනුෂ්‍ය රූපය ආයතන 6 හැදෙනවා. අන්න නාම රූප පත්‍යා සලායතන. තේරෙනවද? නාම රූප හේතුවෙන් සලායතන ආයතන 6 හැදුනා. තේරෙනවද? දැන් මේ ආයතන 6 හැදුනට පස්සේ දැන් මෙතෙන් දෙනකම් මෙතන සත්වේ පුද්ගලයේ කිරියද? නැහැ. හේතුඵල ධර්මයක්. මෙතන කොතනවත් සත්‍ය පුද්ගලෙක් නැහැ හේතුඵල ධර්මය දැන් සලායතන ආයතන ආයතුනා දැන් මේ දරුවා මෙයා මේ ලෝකෙට බිහි වෙනවා මේ ලෝකෙට බිහි වුණාට පස්සේ මෙයා මේ ඇසෙන් රූප දකිනවා ඇසෙන් රූප දැක්කා කියන්නේ චක්කු විඥානය සකස් වෙනවා
චක්කු විඥාණය සකස් වෙනකොට ඇහෙන් දැක්කා වූ රූපය ගැන යා මනසින් එතකොට මනෝ විඥාණය සකස් වෙනවා. චක්කු විඥාණය මැරිලායි මනෝ විඥාණය සකස් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ හැම සත්වයක්ම නිරතුරුවම මැරෙමින් උපදිනවා මැරෙමින් උපදිනවා කියලා. නමුත් අපි ඒක දන්නේ නැහැ. අපි මැරෙනවායි කියලා දන්නේ අපේ ආයුෂ උණුසුමත් විඥාණයත් පහව ගියාර ස්වභාවික මරණය තමයි අපි දන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ එහෙම කියන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ කියනවා අපි නිරතුරුවම මැරෙමින් නිපදෙනවා කියලා. ඒ මැරෙමින් නිපදෙනවායි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඇසෙන් රූපයක් දකිනකොට ඇස ඉපදෙනවා චක්කු විඥාණය ඇති වුණා. දැන් ඇසෙන් දැක්කා වූ රූපය ගැන ඊළඟට අපි මොකද කරන්නේ? මනසින් හිතනවා. අන්න මනෝ විඥාණය සකස් වෙනවා. මනෝ විඥාණය උපදිනවා. මනෝ විඥාණය උපදින මහත්යෝ චක්කු විඥාණය මැරිලා. තේරුණාද? දැන් මනසයි ඉපදිලා තින්නේ. මනස ඉපදිලා තියද්දී අපිට මధుරුවෙක් කනවා. කාය විඥාණය සකස් වෙනවා. මනෝ විඥාණය මැරිලා. මේ මනෝ කාය විඥාණය සකස් වෙනකොට අන්න අපි හිතනවා මధుරුවක් කෑවා කියලා. අන්න කාය විඥාණය අනිත් වෙලා මනෝ විඥාණය ආයිම සකස් වෙනවා. දැන් සද්දයක් ඇහෙනවා සෝත විඥාණය සකස් වෙනවා මනෝ විඥාණය අනිත් වෙලා. දැන් චක්කු විඥාණයෙමද මනෝ විඥාණය කියන්නේ? නැහැ. මනෝ විඥාණයෙමද කාය විඥාණය කියන්නේ? නැහැ. කාය විඥාණයද මේ දිව විඥාණය කියන්නේ? නැහැ. නේද? එහෙනම් අර විඥාන ධාතුව ගලාගෙන ආව ඇතිවීමෙන් ආපු විඥාන ධාතුව මේ ආයතන හයෙන් එකක් කරා හැම වෙලාවෙම ක්‍රියාත්මකව පවතිනවා. හොඳට හිතලා බලන්න මේ ආයතන හයෙන් එකයි ඉපදිලා තින්නේ හැම වෙලාවෙම. එකයි ඉපදිලා තින්නේ. ඒ ඉපදිලා තින ආයතනය තුළ විඥාන ධාතුව බැහැගෙන ඉන්නවා. තේරෙනවද? එතකොට ඇහැ උපදිනවා, ඇහැ මැරිලා මනස උපදිනවා. මනස මැරිලා කය උපදිනවා, කය මැරිලා තවදක මේ විදියට දරුවෝ අර ගිය ජීවිතේ මෙයා මැරෙන වෙලාවේ එතනින් නිකුත් වුණා වූ චුතිචිත්තය මේ විදියට ඇති වෙමින් නැති වෙමින් විඥාන ධාතුව මේ ආයතන හය ආරා ක්‍රියාත්මක භාවයට පත් වෙලා තිබිලා මේ මාත්‍යා මේ ජීවිතේ මැරෙන වෙලාවට අවසාන චුතිචිත්තය හැටියට ඊළඟ ප්‍රතිසන්දියට පයින්න. තේරෙනද? දැන් ඔතන කොතනකවත් සත්වයේ කිටියද නැහැ. හේතුඵල ධර්මයෙන් තිබ්බේ ගිය ජීවිතේ රැස් කළා වූ අවිද්‍යාව නිසා, තිබ්බා වූ අවිද්‍යාව චතුරාර්ය සත්‍ය නොදැනීම නිසා, තේනත් තෘෂ්ණාව ප්‍රහීම නොකිරීම නිසා සකස් වුණා වූ සංස්කාර විසින් විඥානය සකස් කළා. චුතිසිත ඒ විඥානය ඇවිල්ලා අම්මාගේ මව කුසේ රූපියට බැහැලා නාම රූප ධර්මයන් සකස් කළා. හේතුඵල ධර්මයන් සත්වයක් ඉදන නැතාම. තේනද? නාම රූප ධර්මයන් සකස් වුණ නිසා මව කුසේ ආයතන ආය ඇති සත්වයක් සකස් වුණා. හේතුඵල ධර්මයන් ඉතන තාම සත්වයේ පුද්ගලයේ නැහැ. මේ ආයතන නිසා මොකද වුනේ? පස්සේ බාහිර රූපයක ස්පර්ශ වෙලා පස්සේ සකස් වුණා. සත්වයේ කින්නත් පුද්ගලයේ කින්නද නැහැ. පස්ස පච්චය ආවේදනා. පස්සේ නිසා විඳීම ඇති මෙතන සත්වයක් නැහැ. පස්සේ අනිත්‍යයි කියලා දැක්කනම් විඳීමක් නැහැ. නමුත් පස්සේ නිට්ටභාවයෙන් දැක්ක නිසා අන්න ඇලුනා, අන්න ගැටුණා, අන්න උපේක්ෂා වුණා. වේදනාපච්චයා තණ්හා. ඇලුන නිසා, ගැටුන නිසා, උපේක්ෂාව නිසා තණ්හාව සකස් වුණා. තණ්හාපච්චයා උපාදාන. තණ්හාව නිසා අල්ලා ගැනීම සිද්ධ වුණා. එහෙනම් උපාදානය කරගත්තා, මගේ කරගත්තා. දැන් මෙතන සත්‍යයක් හිටියද? තාම නෑ. හේතුඵල. උපාදානපච්චයා භව. ඒ අල්ලා ගැනීම නිසා ඊට අවශ්‍ය කරන භවය කාම රූපී අරූපී භවත්‍රේ අල්ලගත්තා. භවපච්චයා ජාති උපත සකස් වුණා. උපත සකස් වුණා නම් ජාති ජරා ව්‍යාධි මරණ තාම සත්‍යයක් නැහැ. තේන්න. අන්නේ පටිච්ච සමුප්පාදයේ තුලයි අපි සත්පුද්ගල දෘෂ්ටියෙන් අපි උගලවන්නේ. දැන් මෙතන කොතනකවත් සත්‍යයක් නැහැ. නැති සත්‍යයක් ඉන්නවායි කියලා අපි අල්ල ගන්නවා කුමක් නිසාද? මේක නිට්ටමාවෙන් ගැනීම නිසා. තෘෂ්ණාව නිසා, චන්දරාගය නිසා. තේන්න. එසම මෙතන මොකෙක්වත් නැහැ. මෙතන නිරේතුරුවම හේතුන් නිසා සකස් වුණා දෙයක්. මාත්‍යා දක්ෂ නම් මේ හේතුව මේ මොහොතේ නිරුද්ධ කරන්න මේ වැඩසටහනම නිරුද්ධ වෙලා යනවා. තේන්නේ? එතකොට දැන් ඔතනයි හිත පිහිටන්න ඕනේ. පටිච්චසමුප්පාදේ. පටිච්චසමුප්පාදේ හිත පිහිටුවාම පේනවා මෙතන සත්වයේ පුද්ගලයෙක් නැහැ. මෙතන හේතුන් නිසා සකස් වෙන්නා වූ දෙයක්. මෙතන කොතනකවත් නැහැ. කොච්චර පැහැදිලිව බලන්නකො ධර්මයේ තියෙනවද කියලා. ඈ? ගිය ජීවිතයේ සංස්කාර නිසා රැස් වුණ
මේ අවිද්‍යාව නිසා සංස්කාර රැස් කරගත්තා. තේන කුසල අකුසල. සංස්කාර හේතුවෙන් ඊට අදාළ විඥානය රැස්ුණා. විඥානය ගිල්ල අම්මගේ මව කුසේ රූපෙට බැලලා නාම රූප ධර්ම සකස් වුණා. සත්‍යයක් නෑ තාම. නාම රූප නිසා ආයතන හය සකස් වුණා. තාම සත්‍යයක් නෑ. ආයතන නිසා පස්සේ සිද්ධ වුණා. තාම සත්‍යයක් මෙතන නෑ. බලන්න කොච්චර ලස්සන තියෙනවා කියලා. කොදනකවත් සත්‍යයක් පේන්නේ නෑ. හේතු බල ධර්ම. ඈ හේතුව නිරුද්ධ කරනතු පැලේ නිරුද්ධ වෙනවා. එතෙන් තමයි හිත පිටන්නේ. එතකොට මමයේ කියන දෘෂ්ටි එන්නේ නෑ. සංඥා වෙන්නේ නෑ. පංචපාදානස්කන්ධයේ අනිත්‍ය භාවය දකින්න ඕනේ නේ සරසේතෝ නිතර දෙවේද එහෙමයි හැමදේම දකින්න ඕනේ නේද පදානිත්‍ය සංඥාව ගැන හිතේ අනිත්‍ය ස්වභාවය අනිත්‍ය සංඥා වඩාගෙන යනකොට මාත් ඊළඟට ඒ නිසාම මාන්නයක් වෙනවා තේරෙනවද දැන් මම අනිත්‍යයි කියලා දකින්න ඕනේ ඉතින් හිතේ අනිත්‍ය භාවය දකින්න එතකොට ඒ මාන්නය කියන හිතත් ඔබ අනිත්‍ය වශයෙන් දකින්න තේරෙනවද පංචපාදානස්කන්ධයෙන් අනිත්‍ය භාවය දකින්න ඒ කියන්නේ හිත අනිත්‍යයි කියලා දකින්න. දැනුණ දේ අනිත්‍යයි කියලා එතනදි තනින්න. හරිම පහසුයි. ගොඩාක් හිතන්න දෙයක් නැහැ. අර ඇහෙනවා කෑ ගන්න. එතනදිම ඔබ ගන්නෙ නෑ ඒක. ඒක අනිත්‍යයි. නේද? ඒක අතහැරලා දාන්න. ඒක තමයි අනිත්‍ය කියලා කියන්නේ. මොකද? ඒක හැමෙලේම මතක්. ඒක තමයි ඉතින් එතන තමයි තියෙන්නේ. දැනුණායි දැන ගෑදන්නේ මේ ඇසුණායි දැක්කා කියන කාරණේ. පස්සේ වෙන දෙයක් නෑ පස්සේ ළඟින් අනිත්‍ය දකින්න තියෙනවා. ඒකද මේ දකින්නේ. පෙරුවන් කෙරේ ශ්‍රද්ධාව තමයි ඉතින් මුලින්ම සකස් කරගන්න ඕන මාත් ඒක ඉස්සෙල්ලාම සකස් කරගන්න. ඒක තමයි වටින්නේ. සුන්දර කියලා කියන්නේ. ආගම ලෝකේ මේ අසුන්දරයි යන්නේ අපෝයි කියලා අඬන දෙයක් බලගෙන සුන්දර. ගැටෙනවනේ මාත් ඒක ගැටීමක්ද? ඒ කියන්නේ බල දෙයක් සයනස සුන්දර කමඩණක් නේද? ඔව්. අපේ කපි දකින්න. එහෙනම් දුෂ්ණාවෙන් තොරව දකින්න ඕන. දැක්කම ලෝකය කියන්නේ කමට ලෝකය කියන්නේ තමාව ඈතර කළා වූ දේ තේන්න අම්මා කියන්නේ මාව හැදුවේ කෙනා ඒ නිසා අම්මාට කෘතගුණ දක්වනවා ඒ නිසා ලෝකය කියන්නේ කවදා හරි අපිව ඈතර කරන ඒ නිසා අම්මාට යම්සේද කෘතගුණ දක්වන්නේ ලෝකයාටත් ඒ විදිහට මොකද ලෝකයා නිසායි අපි ඈතරුනේ ඒ ලෝකයා ඉල කවදා හරි අපි ඈතර වෙන්නේ තේන්න අපි මොන පොදුයද ඉන්නේ ලෝකයා අපිට වද පටවන්නේ ලෝකෙට වද පටවන්නේ මේ කෘතේලා ලෝකෙට වද පටවන්නේ වරද පටවන්නේ ලෝකෙට වරද පටලවා හරින අපේ වැරදි ඔය අපිනේ ලෝකෙ වැරදි විදියට ගන්න. ලෝකෙ ස්වභාවයෙන් තියෙනවා. ලෝකේ අපි වැරදි විදියට වැරදි අපේ දෘෂ්ටියන අනුව අරගෙන අපේ තෘෂ්ණාව අනුව අපි ඒක වැරදි කියලා දකිනවා. ලෝකෙ ස්වභාවයෙන් තියෙනවා. ලෝකෙ නිවැරදි කරන්න අපිට බෑ. තේන්න. අපි ලෝකේ ස්වභාවයෙන් අපි ලෝකයේ කෙරේ මේ තෘෂ්ණාව අපි තුල සකස් කරගන්න. ඇලීම ගැටීම උපේක්ෂාව අපි සකස් කරගන්න. ඒක තිතන්න ඕනේ. ඒක බොහොම සරලයි. බුදුරණවහන්සේ අල්ලේ හරිම සරලයි හරියට බැලුවොත්. කොයි පැත්තෙන් බැලුවා සරලයි අපි පටලවා ගත්තා. සමහරවිට තියෙන තවකසෙත් තමයි මේ දැන් අපි අහනවා දැන් ඔන්න මේ අවස්ථාවේදී අපි ගොඩාක් ශ්‍රද්ධාවයි ගොඩාක් හැම පැත්තෙම අපි ඉස්සරට යනවා ඒක පවත්කන යන්න ටිකට් කල්ලියද්දී ආයේ අපේ පුරුදු මේ වගේ වැඩිලා ඒක පීරේ හීන වෙලා අපිට ධර්ම කරුණු අමතක වෙලා අහපු දේවල් අමතක වෙලා ඊට පස්සේ අපි ආයේ හිතුත් තරන්න වැඩිනවා සල්නාස් ඒක තමයි ඉතින් නැවත නැවත මෙනෙහි කරන්න ඕනේ නැවත නැවත සිහිපත් කරන්න ඕනේ නැවත නැවත නුවණින් මෙනෙහි කරමින් දකින්න ඕනේ දැන් මෙතන දැකලා ඉන්පස්සේ එක හිතන්න නැත්නම් බෑ. ඉතින් හැම රැයකම හැකිලි දවල්කම ওই ධර්මයේ නුවණින් මෙනෙහි කරන්න. නුවණින් මෙනෙහි කරන්නට ඉද කරන්න ආත තමයි ওই ප්‍රඥාව විදර්ශනා සකස් වෙන්නේ. එහෙම නැතු ඉතින් අතන ආස්වාදයක්. රෝපත ආස්වාදයක්. තේරෙනවද? ඉතින් ආස්වාද ඒක ආස්වාදයක් කරගන්න එපා. අවබෝධය කරා යොමු කරගන්න ඕනේ. ආස්වාදයෙන් කියන්නේ අනිත්‍යයි. ඒක අනිත්‍ය වෙනවා. දැන් ඔකම අමතක නැති වෙලා යනවා. ඒ නිසා ඒක දැනගෙන ආදීනවේ ස්වභාවය දැනගෙන දැනගත්ත දේ නැවත නැවත මෙනෙහි කරලා ඉස්සරහට අරන් යනවා. නුවණින් මෙනෙහි කරලා අරන් යනවා. ඒ ප්‍රතිපදාව තුළ මේ ඉන්න. බය දකින්න. එච්චරයි.